Let's go. Hi යාළුවනේ Art of Cooking අපේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. Yeah, I'm tired of shit and the coffee ain't. අවුරුද්දේ මුල්ම පෝයට ඒ කියන්නේ ජනවාරි මාසේ පෝයට පන්සලේ උපාසක දාණය අපි තමයි දෙන්නේ. ඉතින් ඒකට හස්බන්ඩ්ගේ අක්කලා අයියලා එහෙමත් එනවා. ඉතින් එහෙම ඇවිත් පාන්දරම කට්ටිය නැගිටලා දාණය පිළියෙල කරන්න පටන් ගන්නවා. හේල් දානයක් නිසා අපි වෙනදා වගේම ඉන්දියාප්ප තමයි දුන්නේ. ඉන්දියාප්ප ටික නම් ළඟ ගෙදරක කෙනෙක්ට කියලා හදව ගන්නවා. අපේ ගෙවල් ළඟම නයිට් හරියක් තියෙනවා. ඉතින් ඒකෙන් ආප්ප එහෙම ගෙනල්ලා උදේට තේ එකක් එහෙම බොන ගමන් තමයි වැඩේ කරගෙන යන්නේ. මම මේ ඔක්කොටම අවශ්‍ය ලූණු සුදු ලූණු වගේ දේවල් ටික කලින් දවසේ ලෑස්ති කරගෙන තියාගත්තා. ලේසියිනේ එතකොට. ඉන්දියාප්ප වලට අවශ්‍ය මාළු පිණි ටික තමයි අපි හදන්නේ. පාරිප්පු හොද්දක් හදලා, පොල් සම්බෝලයක් හදලා, මාළු හොද්දක් තමයි අපි හදාගත්තේ. අයියලා අක්කලා ගොඩක් දෙනෙක් හිටපු හින්දා ඉක්මනට වැඩේ කරගන්න පුළුවන් වුණා අපිට. ඔයාලා සමහර අයට මතකත් ඇති අපි ගිය අවුරුද්දේ මේ දාණය දුන්න දවසේ තමයි බබාගේ අකුරු කියෙව්වේ. අපි එදා ඒ වීඩියෝ එක තමයි අප්ලෝඩ් කරේ. ඒ වීඩියෝ එක බලපු අයට නම් මතක ඇති ඒක. මේ ඉන්නේ හස්බන්ඩ්ගේ පොඩි අයියා. කලින් දවසකත් මම දාන වීඩියෝස් කිහිපයක් දාලා තිබුණා. ඒ වීඩියෝස් වලට කමෙන්ට්ස් දාලා තිබුණා ගොඩක් අය අපේ පන්සල ලස්සනයි කියලා, පන්සල පෙන්වන්න කියලා. ඉතින් බලන්නකෝ අද අපි ඔයාලට අපේ පන්සලත් පෙන්වන්න. බලන්නකෝ අපේ පන්සල ලස්සනයිද කියලා. මේ පන්සලට කියන්නේ කිරිඳිවැල් මඩ පන්සල කියලා. නම නම් ශ්‍රී බෝධිරුක්කාරාමය. මමයි බබයි එක්ක යන්නේ හස්බන්ඩ්ගේ අම්මා. එයා තමයි ඩොක්ටර්.
යතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේවමනුස්සානං බුද්ධෝ භගවාති සාදු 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 ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ යතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේවමනුස්සානං බුද්ධෝ භගවාති ශාස්ත්‍රීය වශයෙන් විචාරණ වාසියේ පළමු වරේ ලංකාදීපයේ වාහියන්දරේ වැඩම කළාම කියනෝනේ අර වගේ අර ඈතින් පේන්නේ දොළු කන්ද තමයි. ශාස්ත්‍රීය ඉතිහාසය ඔයාලා ගොඩ දෙනෙක් ඒ කන්ද ගැන අහලා ඇති. අපි දවසක දොළු කන්දෙත් යමුකෝ. ඒ වගේම ශාස්ත්‍රීය ඉතිහාසයේ සඳහන් වෙනවා උද්ගත ඇතිවෙනවා. මුල්වේ කාර්යයක රචිතා උදෑසන දක්ෂ පොල්චාන්තියේ කටයුතු කෙරෙනවා. ඊළඟ මාසෙ දුරු පාඩම් වලදී උදෑසන දක්ෂ පොල්චාන්තියේ කටයුතු එදුනේ වගේ වායාරයේ ඒ කාර්යයේ ඉස්සරහින් ලාභ. ඒ දුනියේ දෙදෙනාම ප්‍රදේශයේ ඒකාශ්‍රීමාන විද්‍යා අපේ පන්සල හරි ලස්සන තැනක පිහිටලා තියෙන්නේ. දෙපැත්තකින්ම කුඹුරු යායක් තියෙනවා. එක පැත්තකින් ඇලක් පාර අයිනෙම තිබුණත් හරිම ලස්සන තැනක තමයි තියෙන්නේ. ඒකාශ්‍රීය විද්‍යාස්මින් දාර්ශනික දෙන්නේ ඒ අපේ වාගේ මුල්කොස් රෝගා පුත්‍රයන් වහන්සේගේ පූජා කරන බලාපොරොත්තු වෙනවා. ඊළඟට මහා සංඝරත්නයේ අදින මුසිල් දිනුනේ උදෑසන දර්ශන දීපයෙන් බලාපොරොත්තු වෙනවා. මෙතන මේ අයිනෙම ඉන්නේ හස්බන්ඩ්ගේ ලොකුම අයියා. මෙතන මේ ඉන්දියාප්ප බෙදන්නේ ලොකු අයියා මැරි කරලා ඉන්න අක්කා. ඊට එහා පැත්තේ තමයි හස්බන්ඩ්ගේ අක්කා ඉන්නේ. මේ තමයි පවුලේ දඟයෝ ටික. මෙම දානය පිළිගැන්වුවා වූද සකස් කළා වූද සහ සම්බන්ධ වූද දායක පින්වතුන් හට මෙම දානානිසංසය මෙලොව යහපත සඳහා පරලොව යහපත සඳහා සංසාර දුකින් අත මිදීම පතාම හේතු වේවා වාසනාව වේවා වාසනාම වේවා साधु साधु साधु
අම්මා එහා පැත්තෙන් යන්න. මේ පැත්තෙන් ගියා. අද දුරුතුපුර පසළොස්වක පොහොය ඔස්සේ උදෑසන රන්තල් පූජා කරන අද පින්තුන්ට පුණ්‍යානුමෝදනා කිරීම අපි උතුමක් පවතිනවා. අපි යන්දිලා වෙනුවෙන් උදෑසන දාණය පිළිගන්නවන්න කියනවා. සියලුම ඥාතියින් ගුරු දෙමාපියන් එවාගේම මේ අෂ්ට පරිස්කාර පූජාව සිද්ධ කිරීම තුළින් අදහස් කරන්නට යෙදුණු ගෞරවනීය අපේ ලොකු හාමුදුරන් වහන්සේලා පවත්වලා ඒ වගේම අපේ දායකකාරකාදී පින්නතු එතුමීගේ ආදරණීය ගුරු දෙමාපියන් අපි ඔබ හැම දිනාගේම ඉතින් යාළුවනේ ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. තකන් ඔයගොල්ලෝ හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. ආදරෙයි හැමෝටම.